සුබ උදෑසනක්. අද මම කියන්න යන්නේ ඔයාගේ ජීවිතේට එකතු කරගන්න වටිනා පුරුද්දක් ගැන. මීට අවුරුදු දහස් ගානකට කලින් ලෝ පහළ වුණ වෛද්‍ය විද්‍යාවේ පියා හැටියට සැලකෙන හිපොක්‍රටිස් වරක් කියලා තියෙනවා The prevention is better than cure කියලා. ඒ කියන්නේ වැළැක්වීම හොඳයි සුවපත් කර ගැනීමට වඩා කියලා. මේක කොහොමද අපේ ජීවිතේට ඇප්ලයි වෙන්නේ? අපේට පුංචි ඔළුවේ අමාරු, බඩේ අමාරු දැනිච්ච අවස්ථා තියෙනවා නේද? ඊට පස්සේ අපට ලොකු ලෙඩක් හැදිච්ච අවස්ථා තියෙනවා නේද? අපේ වාහනේ එන පුංචි පුංචි සද්ද අපි මග ඇරලා ලොකු ලෙඩ ඇවිල්ලා තියෙනවා නේද? ඉතින් අර දෙන පුංචි පුංචි සංඥා තමයි අපට වළක්වා ගන්න දෙන පුංචි සංඥා. මෙන්න මේ වළක්වා ගැනීම කියන ආයුධය ඔයාගේ ජීවිතේට ඇප්ලයි කරගත්තොත් අපට අපේ ජීවිතය සාර්ථක කරගන්න යන ගමනේදී අපට ලොකු පිටුවහලක් වෙයි. ඉතින් ඔයාට මේ ආයුධය ජීවිතේට ඇප්ලයි කරගෙන ජීවිතය සුබ කරගන්න ලැබේවා. වාසනාව ජය සතුට පිරි වාසනාවන්ත දවසක් වෙන්න කියලා අද දවස ඔයාට ප්‍රාර්ථනා කරනවා..